වීඩියෝ ෂූට් කරන අයිටම් එකක් මේ තමයි මං දැම්මේ. මේ මං පෙන්නන්නම් මොකද්ද මට එවලා තියෙන්නේ කියලා. මට ඉන්න. ඔන්න මචං කොලේ ඔන්න මේක මේ එවලා තියෙන්නේ ගාන 2600යි. එතකොට මම ඉල්ලා තියෙන්නේ මේ තියෙන shooting kit, vlog shooting kit ඔන්න ඉල්ලා තියෙන්නේ. හරිද? ඔන්න මට දැන් එවලා තියෙන එක. හරිද? ඒ හරිද? මිනි කිචන්. මෙන්න බඩු ටික. ඔන්න බඩු. ඕම් බඩු. හරිද? ඔව්. ඔන්න බඩු ටික. හරිද? මම ඕඩර් කරේ ෂූටින් කිට් එකක්. හරිද මේ? මේ වීඩියෝ ෂූට් කරන ව්ලොග් ෂූටින් කිට් එකක්. හරිද? දැන් මට ඇවිල්ලා තියෙන්නේ මිනි කිචන් අර පොඩි උන් සෙල්ලම් කරන මේ බඩු සෙට් එකක්. හරිද? මෙන්න භාණ්ඩේ. මිනි කිචන්. හරිද? මේ ඉතින් හොඳයි ඒක. මං දැන් කල්පනා කරේ දැන් මේක ආපු එකේ දැන් මේක හරවලා යවන්නත් බෑනේ. මේකෙන්ම මේ පොඩ්ඩක් සෙල්ලම් කරලා මේ මරු අයිටම් ටිකක් තියෙනවා. හරිද? 2600 නම් පාඩුයි නේ. මේක මේ මම හදලා තියෙන්නේ මේ ඈ. මේක මේ කෑලි දෙක තිබ්බේ නෑ මම වෙනම මෙන්න ගැහුවා ඒක. මේක ජනේල තියෙන අය. මරු. ඉතින් ඔහොම තමයි අපිට ඔන්ලයින් ඕඩර් එකක් දැම්මම එන්නේ. මීටත් වඩා වගකීමෙන් වැඩ කරන්න වෙයි කියලා මං හිතනවා. මේවා එවන කට්ටිය. එහෙනම් සම්මා සම්බුදු සරණයි.